මේ මහා භද්‍ර කල්පයේ සතරවෙනි වතාවට ලොව පහළ වී වදාළ අපගේ ශාස්තෘ වූ ගෞතම අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ මෙසේ වදාළ සේක. පින්වත් මහණෙනි, සැදැහැවත් කුලපුත්‍රයෙකු විසින් දැක බලා සංවේගයේ උපදවා ගත යුතු උතුම් ස්ථානයන් සතරකි. මෙම ස්ථානයේ සම්මා සම්බුද්ධත්වය ලබන මහා බෝසතාණෝ උපත ලද සේකැයි දැක බලා දහම් සංවේගය උපදවා ගත යුතුයි. මෙම ස්ථානයේ උන්වහන්සේ දස මරසින් පරදා ගුරු උපදේශ රහිතව චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධ කොට වදාළ සේකැයි දැක බලා සංවේගය උපදවා ගත යුතුයි. මෙම ස්ථානයේදී ඒ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය ප්‍රකාශිත අනුත්තර වූ ධර්ම චක්‍රය ප්‍රවර්තනය කොට වදාළ සේකැයි දැක බලා දහම් සංවේගය උපදවා ගත යුතුයි. මෙම ස්ථානයේදී ඒ භාග්‍යවතුන් වහන්සේ සියලු බුදු කිස නිමකොට අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පා වදාළ සේකැයි දැක බලා දහම් සංවේගය උපදවා ගත යුතුයි. අපි ඒ උත්තම ස්ථානයන් ඇතුළු අනෙකුත් පුණ්‍ය භූමි සියසින් දැක බලා වන්දනා කිරීමට අපගේ ශාස්තෘන් වහන්සේ 45 වසරක් පුරාවට වැඩ සිටි ලක්ෂ සංඛ්‍යාත මහරහතන් වහන්සේලා වැඩ සිටි අසිරිමත් දඹදිව් තලය බලා පිටත් වුණෙමු. Yampi buddham saranam gacchami Yampi dhammam saranam gacchami Yampi sangham saranam gacchami Tatiyampi buddham saranam gacchami Panatipata viramani sikkhapadam samadhiyami Adinadana viramani sikkhapadam samadhiyami Kamesu miccācara veramani sikkhapadam samadhiyami Musāvāda veramani sikkhapadam samadhiyami
සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි ස්වාධාතෝ පරිකාරම්මෝ සංවිද්ධිකෝ අහාරිකෝ විඤ්ඤෝති සුපටිපන්නෝ භගවතෝ සාධක සංඝෝ උච්චපටිපන්නෝ භගවතෝ ඥාය පටිපන්නෝ භගවතෝ සාධක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතු සාධක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුද්ගලා ඒස භගවතු සාධක සංඝෝ මුළු දඹදිවම 84000ක් බේර විහාර ඉදි කරගෙන යද්දී එතුමා දිනක් ගිහිල්ලා ගුරුවරයා මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේට කියනවා ස්වාමීනි මට අවශ්‍යයි මගේ ජීවිතේ කවදාවත් අමතක නොවන නගරයක් තමයි වේදිස නුවර. ජීවිතේ වෙනස් වෙන්නේ මේ පළාතේ. විදිසා දේවිය නිසයි රහතන් වහන්සේලා දෙදෙනෙක්ගේ පිය කෙනෙක් වෙන්නේ. ඇය බුණු ගැහුන් නැත්නම් මේ කතා සියල්ලක් වෙනස් වෙනවා. නිසා එයාම වුණු සුන්දරම නගරයේ මැද ඇය වෙනුවෙන් උපහාරයක් පිණසමා විහාරයක් කළ යුතුයි. උන්වහන්සේගේ කළා එහෙම කිව්වම ඇය වෙනුවෙන් විහාරයක් කරන්න. නිසා දැන් අපි ඉන්න මේ කොටස වේදිස නුවර අද මේ හර සාංචි ගම කියලා කියන්නේ කාලිකම නුවරක්. එයාම වුණු සුන්දරම නගරයේ මැද උස්සම තැන දැන් අපි මේ ඉන්නේ. මුහුදු මට්ටමින් බැලුවොත් මීටර් 396.8ක් විතර උඩකින් තමයි මේ පළාත තියෙන්නේ. මේ කන්ද විතරක් මීටර 91ක් කුසයි. වැටින් පේන තියෙන බින්දියක් අඳුපන්ති. එනවා අපි ඉන්නේ මේ මධ්‍ය ප්‍රදේශ වලින් පටන් ගත්තාම උත්තර ප්‍රදේශ දක්වා මේ කඳු වැටිය ගලාගෙන යනවා. අපි දැන් පස්සේ යනවා view point එකක් උඩ තියෙනවා. එතෙන්ට ගියාම මේ කඳු පන්තිය ලස්සනට පේනවා. ඈත. ඒ කියන්නේ පැරණි අවන්තියේ සීමාව. කාලි මායිම. හරිද? දැන් කතා එපා. ඉතින් දැන් මට කතා කරන්න දෙන්නේ. එකක් කියාගන්න. එතකොට මෙන්න මේ උස්සම තැන මනරම් කන්මුදුන තෝරගෙන ධර්මාශෝක රජු විදිසා දේවියට උපහාරයක් පිණිස මෙන්න මේ මහා චෛත්‍ය නිකරනවා.
මේ චෛත්‍ය සම්පූර්ණ ගලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. උස තියෙනවා අඩි 54ක්. විස්කම්භය අඩි 120ක් පමණ වෙනවා. සම්පූර්ණ ගලින් තමයි චෛත්‍ය නිර්මාණය කරලා තියෙන්නේ. චෛත්‍ය මුදුනේ බලන්න අර වැට ඇතුලේ යෂ්ටියක් මත තියෙනවා ඡත්‍ර තුනක් පිළිවෙලින් බලන්න. එකක් අර වැටට වැහිලා තියෙන්නේ. ඒක පේනුඩු මනුට යද්දි. තෙවනවා කියනවා උබතෝ සංඝයා ભેද කරවන කෙනෙක් ශාස්ත්‍රයේ සිටීද වෙන්නේ විනාශයක් නේ. අවසානයේ කියනවා එවන් අයට සුදුවත් හඳවා නාවාසිකව තැබිය යුතුයි. ශාසනය තියාගන්න එපා හැකි ඉක්මනින් ඒ අය ඉවත් කරන්න කියලා සංඝයා දැනුවත් කරනවා. අන්තිම වැකිය ධර්මාශෝක රජුරු මෙහෙම කියනවා. මා ප්‍රාර්ථනා කළ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන්. එයා සමහර තැන් ගරාගෙන වැටිලා පුරාවිද්‍යාවෙන් යටි ප්‍රතිසංස්කරණයක් කරපුවත් කියන්න තියෙනවා. ඊට අමතරව මේ පිටිවල ඝනත්වය බැලුවම සෑහෙන ඝනත්වයක් තිබු බේස්යක් තියෙනවා නේ. ඒ නිසා පුරාවිද්‍යාවෙන් කියන මහල් දෙකක්වත් අවම වෙන්නේ තියෙනවා. 2332කට පමණ පෙර නිසා පුරාවිද්‍යාවෙන් කියලා හිතනවා පෙළ කොටස් දුවවු ජනෙල් දීරදු සැරසිලි සියල්ලක් දේව සම්පූර්ණ දලේ කැටයක් කරලා ඊළඟට ඔය දොරටුවක තියෙනවා ගලින් කරපු සරණිය. නිසා පුරාවිද්‍යාවෙන් කියන ඒ කාලේ වගේ විදිහට නෝභාවිකාවක් තිබුණේ නැහැ. ගලින් තමයි සරණිය ඊට අමතරව මෙතන පහල කොටසට යනකොට තියෙනවා පංක දෙක චෛත්‍ය. ඒකට යන්නේ මෙන්න මෙතන පුරාවිද්‍යාවෙන් සොයාගත්ත වටිනම පුරාවස්තුවක් කාබන් ටෙස්ට් කරලා ඒ ආතර මැටි බඳු විවිධ උපකරණ වික්ෂුණීන් වහන්සේලා පරිහරණයට දෙවලා සොයාගත්තා කාබන් ටෙස්ට් කරලා පදාර්ථ කාර්යය ජනපදයකින් එකකට නේද? ආදිනා සරස් මහ ජනපදය. ආදිනනේ. ඊයේ ඔයාලා කොහෙද හිටියේ? ඒක මම දන්නවනේ. මම මොකද්ද ජනපදය? හොඳයි මතක හොඳයි. එක බණ්ඩි නඩයක් ආවා එකම එක නඩයක්. දෙයියනේ මොන විදිහවත් මතක නෑනේ. එක්කෙනෙකුටවත් මේ බණ්ඩ කණ්ඩායමේ දැන් මං කිව්වා ඔයාලා ආවේ කොහටද අද? කොසබෑන් වල තමයි අගනුවර කරගත්තේ. එතකොට ඒවකට රාජ්‍ය කරපු රජතුමා තමයි විචක්ෂ රජතුමා. ඒ රජතුමා කල්පනා කළා මේක තමයි මට හොඳම නගරය. මේක කවදාවත් ගම් වතුරින් යට වෙන්නේ නැහැ. ඒ නිසා මම මේ නගරය අගනුවර කරගන්නවා කියලා තෝරාගත්තා කොසබෑන් වල අගනුවර හැටියට.
බුදුහාමුදුරු බුද්ධ ගයාදී ධර්මයේ දේශනා කළේ නැහැ. ධර්මයේ දේශනා කරන්න තීරණය කළේ පස්වක තාපසීන්ට. හැබැයි දුෂ්කර ක්‍රියාව අතහැරපු නිසා පස්වක තාපසෝ සිද්ධාර්ථ තාපසතුමාව අතහැරලා ගියා. ඒ කියන්නේ මෙහාට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා මංගල ධර්ම දේශනාව පවත්වන්න තීරණය කළේ පස්වක තාපසීන්ට. පස්වක තාපසෝ ඒ වෙනකොට මෙහි හිටියේ. ඒ නිසා බුදුහාමුදුරන්ට සිද්ධ වුණා බුද්ධ ගයාදීලා මෙහාට වඩින්න. එයානෝ බුදුහාමුදුරුවෝ බුද්ධ ගයාදීලා මේ ඉසිපතනෙට වඩිනවා. මේ වඩිනකොට පස්වක තාපසෝ හිටපු තැන මෙතනලා කිලෝමීටරයකට එහා තියෙන සම්මුඛ ස්තූපය කියලා තැන. එතනදී තමයි බුණ ගැහුනේ. ඔතන හිටපු පස්වක තාපසෝ තමයි දැකලා තියෙන බුදුහාමුදුරුවෝ ඈතින් වඩින හැටි. ඒගොල්ලෝ දන්නේ නැහැ බුදුහාමුදුරුවෝ දැන් සම්බුද්ධත්වයට පත් වෙලා කියලා. ඒගොල්ලෝ කතා වෙන ඔන්න සිද්ධාර්ථ තාපසතුමා ආයෙත් අපි හොයාගෙන එනවා. දුෂ්කර ක්‍රියාව අතෑරියා මාර්ගඵලයක් නොලබන්න ඇති. අපි දැන් ඉස්සර වගේ ලොකුවට සලකන්න ඕනේ නැහැ කියලා. ඉතින් එතනදී මේ කතා බහ ඇති වුණාට බුදුහාමුදුරුවෝ ළඟට වැඩම කරපුවාම පරණ පුරුද්දට ආවුසෝ කියලා බුදුහාමුදුරුවන්ට ආමන්ත්‍රණය කළා. ඒ වෙලාවේ තමයි බුදුහාමුදුරුවෝ ප්‍රකාශ කළේ මට දැන් ඉස්සර වගේ ආවුසෝ කියන්න එපා. මම සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. ඔයගොල්ලෝ මේ හොයාගෙන ආවේ මුලින්ම මංගල ධර්ම දේශනාව පැවැත්වීම සඳහා. ඉතින් එදා අන්තිමට පස්වක තාපසෝ මේ කතාව පිළිගත්ත පිළි අරගෙන තීරණය කළා ධර්මයේ ශ්‍රවණය කරන්න. ඒ අනුව ලෞතර බුදු පියාණන් වහන්සේ පස්වක තාපසයන් සමග ඒ ස්ථානයේ ඉඳලා මෙතෙන්ට වැඩියා. මේ සුද්ධ භූමියට වැඩම කරලා එක පැත්තකින් ඉර බහගෙන යන තව පැත්තකින් සඳනගෙන සන්ධ්‍යා වේලාවේ ලක්ෂ සංඛ්‍යාත දෙව්බමුන් පිරිවරාගෙන බුදුහාමුදුරුවන් වහන්සේගේ මංගල ධර්ම දේශනාව ධම්මචක්ක සූත්‍රයේ දේශනා කළේ මේ සුද්ධ භූමියේදී. ඒ தත්ත්වයේ සීපත් කළ අපි වන්දනා කරමු. හැමදෙනාම උඩට නැගිටින්න දැන්. පස්සේ නලල් තියමු ඈ. නැගිටලා අත් දෙක එකතු කරලා වැඳ ගන්න. හා. මං කියවට පස්සේ මේ ගාතාව කියවන්න. ශබ්දන් වල සාදුකාරය දෙන්න ඉස්සෙල්ලාම. සංකම්පයං දස සහස්සිය ලෝක ධාතු මේකට කලකිරිලා දිග්විජය අතෑරලා ධර්ම විජය පටන් ගත්තා. ඒ ධර්ම විජය ප්‍රතිපත්තිය යටතේ අශෝක රජුරෝ බුදුදහම වැළඳගෙන අපේ බුද්ධ ශාසනය 84000ක් ධර්මස්කන්ධයේ සියපත් වෙන්න 84000ක් විහෙර විහාර හැදුවා. ඒ වැඩපිළිවෙල යටතේ විනෝදචාරිකා අතෑරලා ධර්මචාරිකා ආරම්භ කළා. එයා ධර්මචාරිකාවේ ආවේ ජීවමාන බුදුහාමුදුරුවෝ වැඩ හිටපු සිද්ධාස්ථාන දැක වැඳ පුදා ගන්න. ඒ අනුව මේ ස්ථානයේ මේ ස්ථානයේ දැකලා වැඳලා පුදලා විහෙර විහාර හදන්න නියෝග කරලා එයා ආවයි කියලා හදපු අශෝක ස්තම්භය තමයි මෙතන මේ ඔය ඔයගොල්ලෝ බැලුවේ. මේක තනි ගල් කුළුණා. චුනාර කියන ගල් වර්ගයෙන් හදලා තියෙන්නේ. ඒක දැන් ඔය කැඩිලා කෑලි ටික තියෙන්නේ. මේක මුදුනේ මේ කුළුණ මුදුනේ තිබිලා තියෙන සංකේත දෙකක්. ධර්ම චක්‍රයක් සහ සිංහමෝණු හතරක්. මේ සංකේත දෙක හදන්න හේතුව තමයි ධර්ම චක්‍රයෙන් කියන්නේ බුදුහාමුදුරුවෝ උන්වහන්සේගේ ධර්ම චක්‍රය ආරම්භ කළේ බරණැස ඉසිපතනේ මෙතන. ඒකට තමයි ධම්මචක්කපවත්තන සූත්‍රය කියන්නේ. ඒකනේ කියන්නේ ධර්ම චක්‍රය. එදී සතර දිසාවට පැතිරලා ගියපු බව. චරත වික්කවේ චාරිකම් බහුජන හිතාය බහුජන සුඛාය කියන මේ පළවෙනි ධර්ම දූත කණ්ඩායමට අවවාද කරලා මේ විදිහට මෙතනින් තමයි සතර දිසාවට පිටත් කරේ. ඉතින් ඒකට තමයි සිංහමෝණු හතරක්. දැන් මෙතනින් ඇරමිලා පැතිරලා ගියපු ධර්මයේ තමයි වර්තමානයේ වෙනකොට මුළු ලෝකේ පුරාම පැතිරලා ව්‍යාප්ත වෙලා තියෙන්නේ. ඉතින් ඒක ඉන්දියාවට ලොකු ආඩම්බරයක්. හේතුව ඉන්දියාවේ කොච්චර ආගම් දර්ශන තිබුණත් මේ වගේ ලෝකෙට පැතිරලා ගිහිල්ලා තියෙන බුද්ධ ආගම විතරයි. ඒ නිසා තමයි වර්තමාන ඉන්දියාවේ ජාතික සංකේත වලට අරගෙන තියෙන්නේ අපේ බෞද්ධ සංකේත දෙකක් විතරයි. ඒ තමයි මේ කුළුණේ තිබිච්ච ධර්ම චක්‍රය සහ සිංහමෝණු හතර. එතකොට මේ විහාරේ මුදුනේ කොත් කැරල්ල ගැන කියනවා අය රත්තරන් කොත් කැරල්ලක් තමයි තිබිලා තියෙන්නේ. හතර වටේට තිබිලා තියෙන රණින් නිමවපු රත්තරන් බුදු පිළිම හතරක් මේ විහාරේ.
ඒ වගේම මේ විහාරය ඇතුළත ප්‍රධාන බුද්ධ ප්‍රතිභාව ගැන කියනවා. තඹ වලින් නිර්මාණය කරපු බුදුහාමුදුරන්ගේ ශරීරයේ ප්‍රමාණය බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං යන බුදුහාමුදුරු හේතුව හොයාගත්තා. පස්වක තාපසයෙන් නිවන් දකින්න බැරි වෙන්න හේතුව ආත්ම දෘෂ්ටිය කියලා. මොකද්ද? ආත්ම දෘෂ්ටිය නිවනට බාධා. ඒ හින්දා බුදුහාමුදුරුවෝ මේවලගේ ආත්ම දෘෂ්ටිය දුරු වෙන්නේ තව ධර්ම දේශනාවක් පැවැත්වුවායි කියන අනත්ත ලක්ෂණ සූත්‍රය. ඒකෙදි කියලා දුන්නා අනිත්‍යයි, දුක්ඛයි, අනාත්මයි. සංඝං සරණං ගච්ඡාමි. බුද්ධං බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං ධම්මං සරණං ගච්ඡාමි. සමාදමෝ සතං සමාදමෝ නිපාන ආයේන වාචා සිත්තේන
महाबोधि समागम निर्मातृ बोधिसत्व गुणोपेत अनगारिक धर्मपाल उतमान विसिन सम्मा संबुදුරජාණන් වහන්සේගේ උතුම් වූ ශාරීරික ධාතුන් වහන්සේලා තැන්පත් කොට ඉදි කරන්නට යෙදුන උතුම් වූ නව මූලගන්ධකුටි මහා විහාරයේ දිනපතාම සන්ධ්‍යා යාමයේ සිදු කරන ලබන උතුම් වූ ආගමික වතාවත් වලට සම්බන්ධ වීමටයි. අංගජිතේන සේවිත වායෝජාය කාමේසු කාම සුඛල්ලිකා යෝගෝ ඊනෝගං පොදුච්චනිකෝ අනරියෝ අනන්ත සම්මි හොඳ කුලයක ස්වයං පුරුෂයෙක් ලැබෙන්නේ ඌට දාව පෙරොපෙක් ලැබෙනවා. එතකොට මේ නුගරුක මුල තමයි මේ බාරය ඔප්පු කරන්න තිබුණේ. ඒ ඉස්සර කාලේ නුග ගහන්නේ මේ තියෙන්නේ. ඊට පස්සේ ඕපනේ වෙච්ච එක මේ ස්ථානයේ බාරහාරය සිද්ධ කරන්න ගෙදර ඉන්න සේවිකාවට පුන්නට කියලා තියෙනවා. මෙතනට ඇවිල්ලා මෙතන පිරිසුදු කරනවා. මෙතන පිරිසුදු කරන්න කියලා එවනකොට
සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සම්පන්නෝ සුගතෝ දේව මනුස්සානං බුද්ධෝ භගවති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ යතිදං චත්තාරි පුරිස යුගානි අපරිස පුග්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ ආහුනියෝ පාහුනියෝ නක්ඛිනියෝ අඤ්ඤවිකාරියෝ අනුත්තරං පුඤ්ඤං ගන්නසාරං ප්‍රතිත්තේන දීපේන සමනං තිලෝකදීපං සම්පුඤ්ඤං පූජයාමි නමෝ නමः
ගිජුකොළු පව්ව කියලා කියන්නේ ලෞතුරා මගේ බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නට අතිශයින්ම ප්‍රිය කරන්නට යෙදුන ස්ථානය තමයි ගිජුකොළු පව්ව. බුදුහාමුදුරුවෝ මේ රජගහ නුවර වස් කාල 5ක් වස්වසල වැඩ ඉන්නවා. 2 3 සිවුරක් දාගත්තාම මිනිස්සුන්ගෙන් බලපෑමක් නැහැ කියලානේ. හැබැයි අපේ සම්බුද්ධ ශාසනයේ වැඩ සිටියේ බුදුහාමුදුරුවන්ගේ දක්ෂිණ අග්‍රශ්‍රාවක වුණු ප්‍රඥාවන්ත භික්ෂූන් වහන්සේලා අතර අගතැන්පත් වුණු ධම්මසේනාධිපති වුණු සාරිපුත්‍රාමුදුරුවන්ගේ ඔළුවට ටොක්කක් ගැලපු ගිජුකොළු පව්වට එනකොට එතුමා ඒ පෙරලපු ගලක් කියලා දෙයක් දැකලා තියෙනවා. හැබැයි එතුමා දෙවනි වතාවට ගිජුකොළු පව්වට එනකොට එතුමාට ඒක දැක ගන්නට ලැබිලා මේ රජගහ නුවර උතුම් වූ බුද්ධ භූමිය වන්දනා කරගෙන යන ගමනේ අපි මේ ඇවිල්ලා ඉන්නේ මගධාධිපති සේනානීය බිම්බිසාර මහරජතුමා සිර කළ තිබුණු බිම්බිසාර සිරමැදිරිය බලන්න. බිම්බිසාර රජතුමාගේ දේවියට දරුවෙකු කුස පිළිසිඳගත්තු දවසේ රජගෙදර තිබුණු සියලුම ආයුධ දිලිසෙන්න පටන් ගත්ත කියලා. අනාවැකි කියන බමුණ කියනවා මේ ඉපදෙන්නා වූ කුමාරයා යම් දිනක පියා මරා රජ වෙනවා කියලා. මෙන්න මේ අනාවැකියත් සමග මේ දරුවා කුසේ මෝරනකොට මේ අම්මට ඇති වුණ ආසාවක් දොළ දුකක් ඇති වුණා. මොකද්ද? උරේ පළලා ලේබුන්. අපි අර ගියපු ගිජුකොළු පව්වේ මද්ද කුච්චි ලෙනේදී බිම්බිසාර රජතුමා සියලු දෙනාටම හොර රහසේ තමන්ගේ කඩුවෙන්ම උරේ පළලා දේවියට ලේබොන්නට දුන්නා. මෙන්න මේ විදියට මේ ලෝකයට ඉපදුණු කුමාරය තමයි අජාසත්. පංචමහා පර්වතයන්ගෙන් වටවුණු රාජධානිය. මේ රජගහ නුවර සම්බුද්ධ ශාසනික ඉතිහාසයේ වැදගත් සිදුවීම් රාශියක් සිද්ධ වෙන්නට තියෙනවා. සම්බුද්ධ ශාසනයේ පළවෙනි ආරාම පූජාව සිදු වුණේ රජගහ නුවර. ඒ වගේම තමයි සම්බුද්ධ ශාසනයේ පළවෙනි ධර්ම සංගායනාව සිද්ධ වුණේ රජගහ නුවර. අපි ඇත්තන්ට මේ ඉස්සරහින් පේන්න තියෙන විශාල පර්වතයක්. මේ පර්වතයට කියන නම තමයි දේබාර. එකනටුවේ කොළ 7ක් තියෙන දස් විශේෂයක් මේ අවට තිබුණු නිසා මේ ගුහාව හැඳින්වුවා සප්තපන්නේ ගල් ගුහාව කියලා. මේ ගල් ගුහාවට අද කියන නම තමයි සෝන පණ්ඩා. සෝන කියලා කියන්නේ රත්තරන් වලට. දැන් ඉස්සර රජවරු තමන්ගේ වටිනා කියන වස්තුව නිකම්ම තැන්පත් කරේ නැහැ. එහෙනම් නිදානයක් විදියට තමයි තැන්පත් කරේ. හොඳට බලන්න මෙතන මේ ගල් බිත්තිය දිහා පොඩ්ඩක් පිටිපස්සට යන්න. මේ ගල් බිත්තිය එළිය වැටෙන්න දෙපැත්තට වෙලා හොඳට බලන්න මේ ගල් බිත්තිය දිහා පේනව නේද දොරටුව. දොරක් වගේ පේනව නේද මේ ගල් බිත්තිය. මෙන්න මේ බිත්තියෙන් මේ දොරටුවේ ඇතුළත තමයි බිම්බිසාර රජතුමාගේ රත්තරන් දුර්වාණියේ ගැටු ස්ථානයන් ගුවන් විදුලියේ මහලා පොතින් පතින් කියවලා දැනගත්තේ ස්ථානයන් වලට අද වෙනහිල්ලා ඒ ස්ථාන තමන්ගේම දේශින් දැක බලාගෙන තමන්ගේම දොරට නළලින් කියලා වදින්නට තරම් මැද පුදා කන්නට තරම් මේ පිළිතුරු සියලු දෙනාම වාසනාවන්ත වුණා. වාසනාවන්තයි.
වෙලා ආවේ නාලක ගම. නාලක ගම කියපුවම ඇහෙනවද බලාගෙන ඉස්සයි. පයින් පමෙ හිටින්න මේ පැත්තට. බුදුන් වහන්සේ ජීවමාන සමයේ සරියුත් මහරහතන් වහන්සේගේ ධාතු ස්තූපය නිර්මාණය කරන. අපි ඒ ස්ථානට යනවා. අංක 2 මහා බෞද්ධ විශ්වවිද්‍යාලයක් නිර්මාණය කරන. මේ බැලුවේ කාමර කීපයක්. වික්ෂුන් වහන්සේලා වැඩ හිටපු කාමර. ගුරු පියාණන් වහන්සේලා උගන්වපු ස්ථාන ස්ටේජ් මණ්ඩප. ප්‍රතිමා වහන්සේ නමක් වැඩ හිටපු කල්පයක් ගන්න එපා. රජ කාලේ දාපුවා නෙවෙයි. අද ඉංග්‍රීසි ජාතිකව දාපුවා. චන්ද්‍රකාන්ත පාසානේ නිර්මාණය කර බුදුවිලා. ලිඳක් හාල් ගබඩා දාන්නේ කොහොමද? මෙන්න වැදගත් දේ. අවුරුදු 800ක් රාණි කොහොමද කියන්නේ නැද්ද? වැදගත් දේ මෙන්න. දන්වල දන්න වික්ෂුන් වහන්සේලා මේව ඇතුළට වඩිනවා. බලාගෙන ඉඳලා දොර වහලා ගිහින් කරනවා. නේද? ඔයාලා ගාථා කියලා වන්දනා කරානේ. වැදගත් දේ මෙහෙමයි යම්මේ. නාලන්දාවේ සරියුත්තාමගේ ධාතු ස්තූපයෙන් ගත්ත ධාතුන් වහන්සේලා තමයි අද ලෝකයේ උපතන වෙන්නේ සරියුත්තාමගේ ධාතුන් වහන්සේලා. එතකොට මනුස්ස ආත්මයක් ලැබලා වසර 2500කට පස්සේ අද අපේ නැති රජගහනුවර මගධ රාජ්‍යයේ නාලක හඳුන්ගේ ගමේ සාරදී නම් කියන බැමිණියගේ ගමේ උන්වහන්සේගේ ධාතු ස්තූපය දැක්කා කියලා නැවත අදහස් සාධකාරයක් දෙනවා. එතකොට අදින් පස්සේ වල මගධ රාජ්‍යයේ සරියුත්තාමගේ ධාතු ස්තූපය අපි දැක්කා. මේ කොහෙද? රජගහනුවර මගධ රාජ්‍යයේ නාලක ගමේ. දෙවෙනි කතාව මම ආරම්භයේදී ඔයාලට කිව්වනේ අයියත් කිව්වනේ හොඳට hina වෙලා සතුටු වෙලා කැම්පස් යනවායි කියලා ඉන්න කියලා. හරි දැන් ඔයාලා කැම්පස් ඇවිත් ඉන්නේ කියලා හිතන්නකෝ. ඊට ඉස්සලා හිතන්නකෝ ඔයාලගේ ඉස්කෝලේ ගියපු කාලේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන එකම දේ තමයි මේ පුද පූජාවන් පැවැත්වීම කියලා ප්‍රකාශයක් කරනකොට කැමැතිවරයෙක් ඔය අතරේ නැගිටලා කියනවා රජවරුනි මේ පුද පූජාවන් පැවැත්වුවයි කියලා වැඩක් වෙන්නේ නැහැ. ඊට පස්සේ රජවරු අහනවා ඇයි කියලා. උදාහරණයක් කියන්න රජතුමනි අට්ටික ගහක් තියෙනවා මේ අට්ටික ගහ ගාවට ගිහිල්ලා රජවරු සියලු දෙනාමත් රාජ්‍යවාසී සියලු දෙනාමත් බලාගෙන ඉන්න අට්ටික ගහේ මල් පිපෙයි කියලා. ඒට වතුර දානවා පොහොර දානවා නොඑක් දේවල් සිද්ධ කරනවා. හැබැයි රජතුමනි ජීවිත කාලෙම අපි අට්ටික ගහ දිහා බලාන හිටියත් කවමදාකවත් අට්ටික ගහක නම් මලක් නම් පිපෙන්නේ නැහැ. අන්න ඒ වාගේ තමයි රජතුමනි ජීවිත කාලෙම අපි පුද පූජාවන් දෙවියන්ටද යාග හෝම නොඑක් දේවල් පැවැත්වුවත් පළක් වෙන්නේ නැහැ, සාර්ථකත්වයක් ලැබෙන්නේ නැහැ. අඩුම තරමේ අපිට වැහි පොදක්වත් බිමට වැටෙන්නේ නැහැ. භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස යානීත භූතානි සමාගතානි පුම්මානි වායානි වාංගලිකේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝ පිසක්කච්ච සුනන්තු භාසිතං තස්මායි භූතානි සාමීත සබ්බේ මිත්තං කරෝත මානුසියා පජාය දිවාචරත්තෝ චාරන්ති බලෙන් තස්මායි නීරක්කත අප්පමං යං කිංචි විත්තං ඉදවාඋරං වාසක්කේ සුආයං රතනම් පනීතං නෝ සමන්නත්ති තථාගතේන ඉදම්පි බුද්ධි රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති
තියෙනවා පොකුණ. මේ පොකුණට අපි කියනවා අභිෂේක පොකුණ කියලා. මේ අභිෂේක පොකුණ කියන්නේ පිටවත් මේ විච්ඡවි රත්න මේ පින්නත් සෑම දෙනාම පැමිණිලා තැන්පත් වෙලා සිටින්නේ කුසිනාරානුවර මල්ලව රත්දරුවන්ගේ රාජධානියේ මල්ලව රත්දරුවන් උපවර්තන සල්ලුයනේ
සරුවඤ්ඤ ධාතුන් වහන්සේ තැන්පත් කරපු චෛත්‍ය අභියසයි. බුදුහාඳුරන් වහන්සේ මේ කුසිනාරා නුවරට වැඩම කරන්නට පෙර විශාලා මහානුවර බේලුව කියන ගමේ තමයි අන්තිම වස්වාසය කරේ. බේලුව කියන ගමේ අන්තිම වස්වාසය කළා කුසිනාරා නුවර පිරිනියම් පානවා කියලා තීරණය කරගෙන ආනන්ද හාමුදුරුවෝ අමතලා දේශනා කරන ආනන්ද මාස 3ක් ඇතුළත කුසිනාරා නුවර පිරිනියම් පෑම සඳහා තීරණය කරගත්තා. ආනන්ද හාමුදුරන්ට ප්‍රශ්නයක් වුණා පින්නත් මේ නගරේ කුඩා නගරයක්. මහා පරිනිර්වාණ සූත්‍රයේ සඳහන් වෙන සොළොස් ජනපද මගධ දේශය, කෝසල ජනපදය, විශාලා මහනුවර, බණාරස් මේ කියන විශාල ජනපද දීදී ඇයි මේ කැලයක් තෝරගත්තේ බුදුහාරු පිරිනියම් පෑම සඳහා? එවිට දේශනා කරන ආනන්ද එසේ පවසන්න එපා. මේ නගරයක් එසේ මෙසේ නගරයක් නෙමෙයි. මා බෝධිසත්ව කාලේ කුසාවත් කියන රාජධානියේ මහා සුදස්සන නමේ සක්විති රජ කෙනෙක් වෙලා මුළු දඹදිවටම රජ කරෑ කියලා ආනන්ද හාරට මතක් කරනවා. ඊගාට පින්නති බුදුහාඳුරුවෝ බුදු වෙලා මහා සුදස්සන නමේ සූත්‍රයක් මේ කුසිනාරා නුවර දේශනා කරවදාලා. මෙන්න මේ වැදගත් කාරණ හේතු කොටගෙන තමයි සම්මා සම්බුදුජානන් වහන්සේ මේ කුසිනාරා නුවර පිරිනියම් පානවා කියලා තීරණය කරගෙන තුම්මාසයක් මුරුල්ලේ ගම් නියව් දනව් සරසරමින් ධර්ම දේශනා කරමින් පාගමනෙන් වැඩම කළා. පාවා නුවර විවේක සුවයෙන් වැඩ සිටින අර චුන්ද කරුමාර පුත්‍රයාගේ දානේ වළඳලා ඕම අමාරුවට පත් වෙලා ලෝහිත පක්ඛන්දිකා කියන ලේ අතිසාරය වැඩි වෙලා ධ්‍යාන බලයෙන් යටපත් කරගෙන ධර්ම දේශනා කරනවා. එදා බුදු වෙන අවස්ථාවේ සුජාතා දේවිය පූජා කර කිරිපිඩු දානේ බුදුහාඳුරන් වහන්සේ කුසිනාරා නුවරට වැඩම කරලා ප්‍රථමයෙන් අසනීප වෙලා විවේක සුවයෙන් වැඩ සිටි ස්ථාන. මෙතෙන්දි තමයි අර ලෝහිත පක්ඛන්දිකා කියන ලේ අධිසාරය මෙතෙන්දි පිට කරේ. අන්තිමට පැන් වැළඳුවෙත් මේ ස්ථාන. ඒතකොට මෙතන බුදු පිළිමයක් නිර්මාණය කරලා තියෙනවා 10 වෙනි සතවර්ෂයත් බුදු පිළිමයක්. භූමි ස්පර්ශ මුද්‍රාවිත. භූමි ස්පර්ශ කියන්නේ පොළොවට අත තියෙන නිසා බුද්ධ ගෑව තියෙන බුදු පිළිමයට සමානයි. නමුත් මේ ස්ථානයේ නිර්මාණය කළ තියෙන බුදු පිළිමේ දිහා බලන් ඉන්න අසනීප වෙච්ච ආකාරය නිර්මාණය කළ තියෙනවා. මූණ ඇදිලා ගිහිල්ලා අසනීප වෙච්ච ආකාරය. යට සිංහයෝ දෙන්නෙක් ඉන්නවා. අබුවට අත දියන් ඉන්න. අනේ බුදුහාම අසනීප වුණා නේද කියන එකයි පෙන්눔 කරන්නේ. ලුම්බිනි පුදබිම වන්දනාමාන කිරීමට
ලංකාවේ ඉඳලා කණ්ඩායම් තුනක් සම්බන්ධ වෙනවා. කලතර පියන්ත ට්‍රැවල්ස් ආයතනයේ පියන්ත මහත්මයා සමගින් පැවුණු වාසනාවන්ත පින්වත් පිරිස, ඒ වගේම ප්‍රඥාදීප චාරිකා සංවිධානයේ අනුශාසක වෙහෙරගල ධම්මරතන හාමුදුරන් වහන්සේ, ඒ වගේම අනුරුද්ධ බණ්ඩාර මහත්මයා සමගින් පැවුණු වාසනාවන්ත පින්වත් පිරිස, සිරිසඳ දඹදිව චාරිකා සංවිධානයේ ජයන්ත බණ්ඩාර මහත්මයා, ඒ වගේම අමිල ඉන්දික බණ්ඩාර මහත්මයා සමගින් පැවුණු පින්තුනුයි. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. බුදුරජාණන් වහන්සේ දේශනා කරේ සතර ස්ථානයන්ගෙන් එක ස්ථානයක් හරි දැක බලාගෙන වන්දනාමාන කරලා පහන් සංවේගය උපදවා ගත්තොත් අවසාන මොහොතේදී හිතට නැගුණොත් ඒ පින හේතු කොටගෙන උපදින භවය පාසාම හොඳ සුගතියක උපදින්න පුළුවන් කියලා බුදුන් වහන්සේ දේශනා කරේ. ඒ නිසා අද දවසේදී තමන්ගේ ජීවිතයේ පුංචි කාලේදී බලාපොරොත්තුවක් තිබුණා. බලන්න වයසවල් එහෙම බැලුවට පස්සේදී අවද වෙනකන් අපි මේ ප්‍රාර්ථනාව තියාගෙන හිටියද කියලා. දහම්පාසල් යන කාලේ මහා මායා දේවිය සල්ගස අල්ලාගෙන ඉන්නවා. ඊට පස්සේ සිද්ධාර්ථ කුමාරය ඉපදලා ඉන්නවා. දහම්පාසල් පොතේ තියෙනවා. අනුත්තරෝ කුලේස ධම්මකාරති සත්තා දේව මනුස්සාන බුද්ධෝ භගවා පාඨාතෝ භගවතා ධම්මෝ සංදිත්තිකෝ අකාලිකෝ ඒකසිකෝ
උපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ නාය පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීති පටිපන්නෝ භගවතෝ විශේෂයෙන් අපි අහලා තියෙනවා පස් මහා බැලුම් වලින් කාලේ දීපේ දේශේ කුලේ මේ පස් මහා බැලුම් වල තෝරගත්තු දේශය කියන්නේ මේකට කුලේ කියන්නේ මේ අය ජීවත් වෙච්ච කරන්නේ ශාක්‍ය කුලේ අය ජීවත් වෙච්ච ශාක්‍ය ජනපදයේ නිසා ඒ කුලේ හා ඒ දේශය තමයි ඒ නිසා අපට වැදගත් බුදුවරු තෝරා ගන්නා බුදුවරුන්ට සුදුසු භූමිය තමයි ඊගාවට දෙවෙනි කාරණාව හැටියට සිද්ධාර්ථ බෝසතාණෝ වසර 29ක් ජීවත් වුණා කියන්නේ මහා අභිනිෂ්ක්‍රමණය කරන ගාමනසේ ජීවත් වෙච්ච නගරය තමයි හැදුනේ වැඩිම දූපන ඇවිත් ඒ නිසා අනෙක් කාරණාව තමයි ඒ වසර 29ක කාල පරිච්ඡේදය තුල සිදුවෙච්ච සිදුවීම් ආශයක් බුද්ධ චරිතයේ ඒ සිදුවීම් අරන් බැලුවහම අපිට මතක් වෙනවා නන්තැබීම් උත්සවය නේද? ඉඳුල් කට ගෑම, අකුරු කියවීම, ශිල්ප හැදෑරීම, ශිල්ප දැක්වීම, විවාහය, සතර පෙරණින්තකින් වප්මග මතකද? මේ වගේ සිදුවීම් ආශයක් සිද්ධ වෙච්ච ගම්භීර පියස නිසා අපිට පූජනීයයි වැදගත් මේ නමස්කාර වේවා සංඝරුවනට සමදා මා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සමදා සරණ යමි
රජකම් කළේ පසේ නදි කොසල් මහරජතුමා. පසේ නදි කොසල් රජතුමා රාජ්‍ය කරන සමයේදී ධනවත් පින්වත් ව්‍යාපාරික සිටුවරයෙක් සිටියා නමින් සුදත්ත. මේ සුදත්ත සිටුවරයා තමන් හරියම්බ කරගත්තා වූ ධනය හරි අඩක් වියපෑදම් කළේ දන්නේ. මේ සිටුතුමා අනාථයන්ට පින්ඩය දුන්න නිසා අනාථ පින්ඩික යන නාමය පට බැඳුණා. පසු කාලයේදී අනේ පිටු සිටුවරයා වශයෙන් ප්‍රසිද්ධියට පත් වුණා. මේ සිටුතුමාට තවත් මිතුරෙක් සිටියා නමින් සුමිත්ත සිටියේ රජගහනුවරේ. රජගහනුවර සුමිත්ත සිටුවරයා අනේ පිටු සිටුතුමාත් මිතු නමින් කාලය ගත කළා. පසු කාලයේදී දෙදෙනා දෙමසිනලා බවට පත් වුණා. මහා කරුණා සමාපatti සුවේට වැඩවසනා මාමෑණියන් වහන්සේ ලොව දෙස බලනවාද මට කාටද පිට වෙන්න පුළුවන් කියලා. දුටුවාද සුදත්ත සෝවාන් ඵලයට පත් වෙනවා. පීටර්ගේ මේ සිට පිට වෙලා ඇවිල්ලා වේළුවනාරාමේට අලුයම ජාමයේ ඇතුල් වුණා. අලුයම කල්ප ජාමයේ ඇතුල් වෙන මොහොතේම හිතාගත්තා නමින් අමතයි. මේ හිත වේළුවනේ ඇතුල් වුණා. ඇතුල් වෙච්ච විගසම බුදුරජාණන් වහන්සේ සුදත්ත යන නාමයෙන් අමතනකොට නම් වේළුවනේ අතර පස්සෙම මේ ශබ්දය දෝංකාර. අනේ පිටු සිටුවරයා කල්පනා කරනවා එසේනම් මා සිතපු සිතිවිල්ල හරි කියා. මේ ළඟම කොහේ යනි බුදුරජාණන් වහන්සේ සිරසනමාලා කියන්න පින් සාදු කියා ඒ හඬමීරි හරිම ලස්සනයි මම හරි ආසයි ආගන්න තෙරුවන් නැමදුමට කියන්න පින්වත නමෝ තස්ස භගවතෝ කියා. රාහුල මහරහතන් වහන්සේගේ කුටිය අවුරුදු 16 දී රහත් භාවයට පත් වුණා. ඒ වගේම පින්නතුනි බුදුරජාණන් වහන්සේගේ පරිනිර්වාණයට ප්‍රථම බුදුරජාණන් වහන්සේගෙන් අවසර අරගෙන දෙවිවරුන්ගේ ආරාධනාවක් උඩ දෙවිවරු මවා දෙන ලද රන්පලසක් උඩ යම් රහතන් වහන්සේ නමක් පිරිනුවම් පෑවා නම් ඒ තමයි රාහුල මහරහතන් වහන්සේ. උන්වහන්සේගේ ධාතුන් වහන්සේලා තමයි මෙතන මේ නැත්තේ. ඒ ඇයිම මනුලව ධාතුන් වහන්සේලා වැඩ සිටිනවද? නෑ. කොහෙද තියෙන්නේ? අමාමෑණියන් වහන්සේ ආනන්ද ආශ්‍රමයේ විමසන ආනන්දේ මේ පොමන කලක් ජේතවනාරාමේ පිළිබිමාන පිළිසක්. අද මොකද මේ කෙවුලක් සෑට යනවාගේ ගෝසාවක් භාග්‍යවතුන් වහන්සේ මේ සබ්දය සීමා විපරත් කර බැලුවා. ඒ ජේතවනාරාමේ ඇතුළත නොවේ පිටතට තීර්ථක පන්සලක් ඉදිකර. එයාගේ ගෝසාව. කුමක් උදෙසාදානන්ද ගෝසා කරන්නේ? භාග්‍යවතුන් වහන්සේ අපේ මහරහතන් වහන්සේලාට සංඝයා වහන්සේලාට අපහාස කරනවා. අන්නේ අවස්ථාවේ බුදුරජාණන් වහන්සේට වැටුණා ඉදිරියේදී ජේතවනාරාමේ වැඩවසන්න ලැබෙන්නේ නැහැ කියලා කොසල් මහ රජතුමාව දැනුවත් කළා. අපි ජේතවනාරාමේ අතර වෙන නගරයකට වඩිනවා කියලා. ඒ මොකද පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ අවසර ඇතුව කැණීම් කරපු මේ පින්බිම එසේනම් මේ කනින්න හැමෝටම නම් කරලා යයි කියන්නකො ලැබීමක් අග්‍රතන. එහෙනම් අපේ බුදුහාමුදුරුවෝ සීවිඩේ හාමුදුරන්ටත් වැඩිය පහතද? එහෙනම් ඇයි තියලා නැත්තේ අපේ ගෙවල් වල? අත තියෙන තැන බුදුහාමුදුරුවෝ පානපත්තු කරන උළුවස්සේ උඩ සීවිඩේ හාමුදුරුවෝ තියලා තියෙන. එහෙම නෙවෙයිද? එහෙම තමයි. ඇයි බුදුහාමුදුරුවෝ ගුණේ කොහෙද වැඩ සිටින්නේ? අත තියලා පානපත්තු කරන්න පුළුවන් තැනක නේද? ඒතකොට සීවිලි හාමුදුරුවෝ ඊට
සාමීචි පටිපන්නෝ භගවතු සාධකසංඝෝ යදිදංචත්තාරි පුරිසයුගානි අත්තපුරිස පුද්ගලං යස භගවතෝ සාවක ආහුරියෝ පාහුරියෝ අගිරියෝ අංජලිකරණියෝ අනුත්තරම් සංගං ජීවිතං ජාවලිකානං පාගල විනාශ වෙයි කියලා එතන ওই ස්තූපේ ගොඩ නැගුවා. එතකොට ඔතනින් කිසි කෙනෙකුට කඩාගෙන බෙදගෙන යන්න බෑ. එක්කෙනා පස්සේ එක්කෙනා විතරයි යන්න පුළුවන්. දැක්කද ඉතින්? එහෙමනම් ඒ වගේම අර රත්තරන් පාට ගාලා තියෙන වලලු 7ක් තියෙනවා එතන. ඒ තමයි සුගන්ධ කුටිය සත්මහල් ප්‍රාසාදයක් කියලා තහවුරු කරලා තියෙනවා. මේ සුගන්ධ කුටිය වටා සක්මන් මළුවක් තියෙනවා. මේ සක්මන් මළුව වටාම කෙරලා තියෙන එකම රාජකාරිය බුදුරජාණන් වහන්සේ රාත්‍රියට සැතපෙන මොහොතට ආනන්ද හාමුදුරුවෝ දඬුවට පාන කොට අරගෙන මෙන්න මේ කුටිය වටාම ප්‍රදක්ෂිනා කරනවා වැඩවසලා තියෙන. ඒ සුගන්ධ කුටිය මේ තියෙන්නේ ධම් සභා මණ්ඩපේ. අර ධම් සභා මණ්ඩපේ දැක්කද? කියනවනේ ලොකු. එහෙනම් උන්වහන්සේ ධර්මයේ දේශනා කරපු ධර්ම ආශ්‍රයේ මෙදුවලා තමයි යන්නේ. 550 ජාතක කතාවස්තු පොතේ කතාවස්තු අතරින් තුනක් දේශනා කළා තියෙන මෙතන පිරිවහන පොත්වන්සේ බැලුවොත් ඒවත් මේ සුතත් ඒකත් සමයම් භගවා සාවස්තිය අනුයරති ජේතවනේ අනාථ විනිකසාරාමේ කියලා යම් සූත්‍රයක් දේශනා කළා නම් ඒ සියලු සූත්‍ර දේශනා කළා තියෙන්නේ. ඒ කොටස අඩංගු නැති කර්මීයවෙත් සූත්‍රයේ තුරු සූත්‍ර ගණනාවකුත් දේශනා කළා තියෙනවා මෙතන. ශාගෝතමී දරුවා කරපින්නගෙන ආවේ මේ දන්සලා මණ්ඩපේටමයි පටාචාරවනේ භික්ෂුණී ආරාමේදී පින්නතුණී හැම දිනම සිතේ සතුටක් ඇති කරගන්න තුන් ලොවක් සනසපු ලෞතුරා බුදුහාමුදුරුවෝ වස් කාල 19ක් හිටපු උතුම් ජේතවනාරාමේදී මමත් බුදුන් වහන්සේට අද දවල් දානය පූජා කරනවා පූජාම වේවා ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විච්ඡානසාරති සත්තා දේව මනුස්සාරං බුද්ධෝ භගවා සුගන්ධං
සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේ තං භගවා අතිගන්නාතු උත්තමං අතිවාසේතුනෝ බන්තේ භෝජනං පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තමං අතිවාසේතුනෝ බන්තේ ව්‍යංජනං පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තමං අදිවාසේතුනෝ බන්තේ සබ්බං සත්තාය පූජිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තමං
මේ අවුරුද්දේට කොට තමයි මේ කන්ද පාත් කළේ. මෙතන ගිය අවුරුද්ද මේ කන්දට උඩ. ඒකයි ඒක බුදුහාමුදුරු මෙතන තමයි බහපු දාන. ඒ කියන්නේ මේ කැනික් කරද්දී රන් විනිමගේ කොටස් හවුනේ. බලන්න ඉතින් බඩවල කොච්චර තියෙනවද කල්ලා. ඔව් ඒ කියන්නේ මේ පළාතම තියෙන දේ නේ ඔයගොල්ලෝ බලාගෙන මම පෙන්නන්නම්. ලස්සන චෛත්‍යයක් නේ. ඒ කියන්නේ මේ චෛත්‍යය. මේ චෛත්‍යය තමයි මේ දැන් මේ ඔය ගඩොල් තාම තියෙන්නේ. අනේ ගඩොල් තියෙන්නේ. මේගොල්ලෝ මේක පස් අරන් දානවා. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සරණං සංඝං සරණං ගච්ඡාමි අදින්නාදානේමනි සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි භගවාරහං සම්මා සම්බුද්ධාචාර්ය සම්පන්නෝ සත්‍යාවේ මනිකානම් භගවා